ඔන්න ඉතින් ඒ වෙලාවේ මට අමරණීය බජ ගින්නක් වැදිලා තිබුණේ. ආ අයියේ කොහමද? ඒ ඔය ලෙඩාස්තිය විකුණනවද? ඈ මොකද්ද කිව්වේ ලෙඩාස්තිය? මිනිස්සුන්ට මේ නියම ඔරිජිනල් අස්සය හරිද? ලක්ෂයක් දුන්නත් දෙන්නේ නෑ මේ අස්සය මං දත් බලලා ගත්තේ අනිත් එක. ඔයාට ඔය අස්සය ලොකු වැඩි. බූරුවෙක් නම් හරියයි. ඒ අවස්ථාවේදී අයිකුණ්ඩ කෑදුවේ තුට්ටු එකට මගෙන් අස්සය අරගන්න. මං අහුනේ නෑ. කකුලකට රුපියලක් දෙන්නම්. අනී ඈ. මොකක් කිව්වා? කකුලකට රුපියලක් දෙනවා කිව්වා? ඈ කො බලන්නේ කකුල කීයක් තියෙනවද කියලා? ඈ 1 2 3 4 නෑ කකුල් හතරනේ. හරි හරි තව දෙන්න. කරවල කටු හොද්දකුත් අනිනවා දැන්. තියෙන්නේ. මේ ඊයේ රෑ හැදුවේ තාම ෂෝක් එකට තියෙන්නේ. හරි ගන්න. දැක්ක නේද මගේ මොලේ කියන්නේ මං ඒ ලෙඩාස්‍ය දීලා රුපියල් 4ට අමතරව කෑම වේලකුත් භුක්ති විඳා..